ඔන්න ඉතින් ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ Sybare YouTube channel එකෙන් ගේන වෙනස්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් ඔයා මේ වෙද්දිනුත් දන්නවා ඔයා අලුතෙන් ස්මාර්ට්ෆෝන් එකක් ගත්තාම මේක අපිට setup කරන්න ඕනේ. ඒ කියන්නේ Android phone එකක් ගත්තාම අපිට Gmail account එකක් හදලා phone එක setup කරන්න ඕනේ. iPhone එකක් ගත්තාම iCloud account එකක් හදලා phone එක setup කරන්න ඕනේ. මේ විදිහට අපි phone එක setup කරගත්තේ නැත්නම් අපිට phone එකේ කිසිම දෙයක් කරන්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ phone එකට application එකක් පවා download කරන්න හම්බෙන්නේ නැහැ. එහෙනම් අපි අලුතෙන්ම phone එකක් ගත්තාම අපි මුලින්ම කරන්නේ Gmail account එකක් හරි iCloud account එකක් හරි හදලා phone එක setup කරන එක. ඉතින් අද මම කියලා දෙන්න හදන්නේ Android phone එකක් කොහොමද Gmail account එකක් හදලා මුල ඉඳන් අලුතෙන්ම setup කරන්න කියලා. ඉතින් ඔයා ගාව Samsung phone එකක් තියෙනවා වෙන්න පුළුවන්, Sony phone එකක් තියෙනවා වෙන්න පුළුවන්, Huawei එකක් මේ විදිහේ ඕනම Android phone එකක් තියෙනවා වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා ඉස්සරහට Android phone එකක් මිලදී ගන්න හිතාගෙන ඉන්නවා වෙන්න පුළුවන්. ඉතින් ඔයා මොන phone එක ගත්තත් මේ විදිහට setup කරන්න ඕනේ. සමහර විට ඔයා ගාව email address එකක් තියෙනවා වෙන්න පුළුවන්. හැබැයි ගොඩක් අයට email address එකක් නැහැ. එහෙම වුණාම ගොඩක් කට්ටිය කරන්නේ අලුතෙන්ම ගන්න Android phone එකක එහෙම නැත්නම් reset කරපු Android phone එකක අලුතෙන්ම ආයේ Gmail account එකක් හදලා phone එක setup කරන එක. ඉතින් අද මම කියලා දෙන්නේ ඒ විදියට email account එකක් නැති අය කොහොමද අලුතෙන්ම email account එකක් හදලා phone එක හරි විදියට setup කරන්න කියන එක ගැන. ඉතින් මේ වීඩියෝ එක බැලුවොත් එහෙම ඔයාලට පුළුවන් තනියම email account එකක් හදලා ඔයාගේ phone එක තනියම setup කරගන්න. අපි එහෙනම් බලමු මේක කරන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරනවා Sybare YouTube channel එක subscribe කරන්න. ඒ වගේම Sybare Facebook page එකක් තියෙනවා. මේකටත් like එකක් දාගෙන යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. දැනටමත් ඔයාලට email address එකක් තියෙනවා නම් ඒ address එකයි password එකයි දීලා මෙතන sign වෙන්න පුළුවන්. එහෙම නැත්නම් පල්ලෙහා තියෙනවා create account කියලා. අන්න ඒක තෝරලා අලුතෙන් email එකක් හදන්න පුළුවන්. create account තෝරලා මම මෙතන myself කියන එක තෝරනවා. ඊට පස්සේ මෙතන අපේ නම දෙන්න ඕනේ. ඊට පස්සේ යනවා උපන්දිනේ. උපන්දිනේ fill කරලා ඊට පස්සේ මෙතන gender එක අහනවා. ඊට පස්සේ මෙතනින් අපිට email address එකක් තෝරන්න පුළුවන්. නැත්නම් අපි කැමති email address එකක් මෙතනින් හදා ගන්නත් පුළුවන්. ඉතින් මම මෙතනදී කරන්නේ මේ දීලා තියෙන email address එකක්ම තෝරගන්න එක. හරි, ඊට පස්සේ මෙතනින් අපිට password එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන අපේ වැඩ කරන phone number එකක් දෙන්න ඕනේ. ඉතින් මේ දුන්න phone number එකට message එකක් එනවා. ඒ message එකේ තියෙනවා Google code එකක්. අන්න ඒ code එක මෙතන type කරන්න ඕනේ. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අලුතෙන්ම ගන්න ෆෝන් එකක හරි අලුතෙන්ම ගන්න Android ෆෝන් එකක හරි එහෙම නැත්නම් රීසෙට් කරපු Android ෆෝන් එකක හරි අලුතෙන්ම Gmail account එකක් හදලා ෆෝන් එක හරියට setup කරන්නේ මෙන්න මේ විදිහට. ඉතින් වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එකට comment එකක් දාගෙන යන්නත් අමතක කරන්න එපා. එහෙනම් අපි හමු වෙමු නැවතත් මේ වගේම තවත් අලුත්ම වෙනස්ම වීඩියෝ එකකින්. එතකම් මං ගිහිල්ලා නම් ඔයාලට සුබම සුබ දවසක්.